අම්මෝ හොල්මන් හොල්මන් ගෑනෝ හිටන් බං. උඹ හොල්මනක් නේ. මං මෝහිනී, මේ ටානි මගේ දුව. උඹ කොහෙද යන්නේ? අම්මට සිරි වෙනවා කොල්ලට සොරි වෙනවා කාටවත් කියන්න එපා මං මේ අපායෙන් පැනලා යන්නේ. ඒ ඇයි අයියේ? නමෝ විත්තියෙන් මං ගියා අපායේ. ගිය දවසේම යම රජා කරානේ මරි වැඩ. ඌ ජීවත් වෙලා ඉද්දි අපි කී දෙනෙක් එක්ක ජිගි ජිගි දාලාද බලලා වාහන බෙදුවා. ඒ කොහොමද බං? මෝහිනී අක්කේ අවංකව එකෙක් එක්ක විතරක් හිටපු උන්ට V8 Land Cruiser වගේ ලොකු ලොකු වාහන ජිගි ජිගි දාපු එවුන් ගාන වැඩි වෙන්න වැඩි වෙන්න වාහනේ වටිනාකම අඩු වුණා. අයියට හම්බුනේ V8 එකක්ද? දැන් නේද ඉතින් ඔය පොඩ පොඩ වැරදි තිබ්බ මගේ සුළු සුළු පාක්කයක් එක්ක විතර මට හම්බුනේ ඇල්ටෝ එක. හ්්. ඒ දුකටද උඹ පැනලා ආවේ? මොකට දුක් වෙන්නද මෝහිනී අක්කේ? මගේ ඉස්කෝලේ කාලේ යාළුවෙකුත් හම්බුණා. ඌ යකා බලන්න යන ගමන් හිටියේ. ඌට හම්බෙලා තිබ්බේ වීල් එකක් කොයි. මං කැලේ. අනේ. ඇයි තව දවසක් මගේ ජොබේ යාළුවෙකුත් හම්බුණානේ. ඌත් යකා බලන්න යන ගමන් හිටියේ. ඌට හම්බෙලා තිබ්බේ CT100 එක. සුවර් එකටම නංගි ඕක ඉස්පා ගානේ රිංගලා. හරි හරි ජිඟි ජිඟි. ඕව මොනාද මෝහිනී අක්කේ? මගේ හොඳම යාළුවා හම්බුණා. ඌත් හැබැයි යකා බලන්න යන ගමන් හිටියේ. ඌට තිබ්බි ස්කූටිය ස්කූටිය. ඕක හොල්මනකට විතර ඒ කාලේ පාඩුවේ ඉන්න දුන්නා. ඌට පින නෑ බං. ඒක නෙමෙයි. අර උඹේ යාළුවා අපායේදී බලන්න ගියපු යකා මොකද? යකා ක්‍රූ අපායේ දිව්‍ය ලෝකෙ නෙමෙයි මොන ලෝකෙ හිටියත් මෙයාලා එන ෂෝ එකක් තියෙනවා කිව්වොත් සෙනඟ පිරෙනවා. ඉතින් යකා ක්‍රූ එකේ 10th anniversary show එක මේ පාර තියෙන්නේ අනුරාධපුරයේදී. ෆාම් ගාඩන් එක ළඟ නව පළාත් සභා ශෝධනාගාරයේදී. ෂාන් පුතා BNS Kanchana අශාන්‍ය චනුක මොරා ඩිලෝ එක්ක කනත් එනවා. ටිකට් එකක් කීයද? 3000කට ෆුල් චිල් එක. 8000 VIP couple package එක, 10000 VIP family package එකෙන් 4 දෙනෙක්ට, 25000 පැකේජ් එකෙන් යාළුවෝ 10 දෙනෙක්ට සෙට් වෙන්න පුළුවන්. ඉතින් ඒ බලන් ඉන්න දැම්ම ටිකට් එක බුක් කරගන්න. ඉතින් බං උඹ මොකද ඔච්චර සැප අපායෙන් පැනලා ආවේ? මං දවසක් පාරේ ඉද්දි ජීවත් වෙලා ඉන්න කාලේ මට නම් ආයේ කවුරුත් එපා මං හැමදාම තනියෙන් ඉන්නවා කියලා මාව දාලා ගිහපු පරණ කෑල්ල හම්බුණා. ලැජ්ජාවට පැනලා ආවා. ඒ ඉතින් ලැජ්ජා වුණේ? ඒ කිය ඇවිත් හිටියේ පුස් සයිකලයකින් බං..